ඒ කියන්නේ ගෙවල් එහෙම තිබුණේ නෑ. පාරත් ඔය වගේ තිබුණේ නෑ. මේ පැත්තේ යනකොට ඒ කාලේ වනාන්තරයක් වගේ තිබුණේ කැලෑවක්. ඒ කාලේ ඒ කියන්නේ මිනිස්සු එකමුතුයි සල්ලි ගත්තේ නෑ. කොයිද දැන් එහෙම නෑ මොන දේ කරා සල්ලි දෙන්න. දැන් අපේ ගේ තිබ්බේ පිදුරු වහල උඩු පැත්තේ. ඒ ගමේ මිනිස්සු ඇවිල්ලා ඒක වහනවා. ඒ අපි ගිහිල්ලා ඒ කට්ටිය උදව් කරනවා. ආය හුලං කාලේට ආය ඒකට ලී බඳිනවා. දිගට හුලං ගියයි කියලා. ඒ කාලේ ඔක්කොම මැටි ගහලානේ ගෙවල් හදන්නේ. දැන් වගේ ඔය කපරාදු කරන එව්වා නෙමෙයි. එහෙම. ඒ කපරාදු හොයන්නත් බැහැ මිනිස්සු ගහන මැට්ටෙම ගහන්නේ. එතකොට හුණු නෑ. ඔහොම මේ වගේ පේන්ට් එකක් නෑ. ඒකට තියෙන පස් පරගැ. ඒක ගෙනල්ලා කරලා තමයි බිත්තිය ගහන්නේ. සමර වගේ පාට ලස්සන ඒක දැන් නෑ දැන්. දැන් නෑ. සල්ලි මොනවටද? කුඹුරු වපුරල වී ගන්නව නම් අය සල්ලි මොනවටද?.